අපි කතා කරන්න යන්නේ ටිකක් හයි එන්ඩ් ඉන්වර්ටර් එකක් ගැන. මේක UPower high series ඉන්වර්ටර් එකක්. මේක මොඩල් නම්බර එක වෙන්නේ UP5000 HM8042. මේකේ 5 කිලෝවොට් කැපැසිටි එකක් තියෙනවා. මේක මේ අතර මකුණක් වැදිලා ගෙදරම ලයිට් ගිහිල්ලා මේ ඉන්වර්ටර් වැඩ කරන්න නැතුව තිබුණේ. එතකොට මේකේ මේ දැන් මං ගිහිල්ලා සයිට් එකේ ටෙස්ට් කරනකොට ඒකේ ඉන්පුට් යුටිලිටි බ්‍රේකර් එක ඔෆ් වෙනවා. මේ ඇත්තටම ඇතුළේ පොඩි සද්දකුත් එනවා. මේ බ්‍රේකර් එකත් ඔෆ් වෙනවා. මම හිතන්නේ ඕවර් කරන්ට් ගන්නවා. ඒ වගේම අලාර්ම් එක එනවා. මේ රෙකෝඩ් එක බලන්න මෙන්න මේක තමයි ආවේ. ඒක output voltage abnormal. Inverter fast flashing alarm on solid. මේකත් එක්ක තමයි ප්‍රශ්නේ ඉන්නේ. දැන් අපි බලමු මේක ගලවලා කොහොමද රිපෙයාර් එක කරන්න කියලා. ටිකක් බරයි මේක හැන්ඩලින් අපහසුයි. බලමු. මම උත්සාහ කරන්න පුළුවන් තරම් කවරේජ් එකක් දෙන්න. වටේම ඇන ටික ගැලවුවා. ඒකේ ඔක්කොම ඇන 8ක් තිබ්බා ස්ක්‍රිප් ඇන. දැන් බලමු අපි මේක ඕපන් කරලා. පල්ලෙහා කැලෙන් තමයි ඔක්කොම කනෙක්ෂන්ස් වලට අදාළව තියෙන්නේ. අපිට බලමු දැන් ඇතුළත් කොහමද කියලා. මේක ඩිස්ප්ලේ එකත් එක්කම මේ සෙට් කරලා තියෙන ඩිස්ප්ලේ එකක් ගලවන්න ඕන. තාම ගැලවෙන්නේ නැහැ. බලමු කොහමද ඒක සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා. අපි ඩිස්ප්ලේ කනෙක්ෂන් එක අයින් කරගත්තා. එතන ඇන තුනක් තියෙනවා. මේ ප්ලාස්ටික් කවර් එක අයින් කරන්න ඕනේ. යන තුනෙන් තමයි ප්ලාස්ටික් කවර් එක තියෙන්නේ. ඔන්න ඒකත් අපි ඉවත් කරගත්තා. දැන් බලමු ඇතුළට පොඩි කරගඳකුත් එනවා. ඔයගලන්ට පේනවා මෙතනින් මේ බැටරි වයර්ස් ටික කෙලින්ම එනවා. මේ මෙතන සර්කිට් එකක් තියෙනවා. මේකේ තමයි මේ ඇන්ටි සර්ජ් බැටරි එකේ ඇන්ටි සර්ජ් ප්‍රොටෙක්ෂන් එක කරන්නේ. මේකට දැන් මෙන් අපි හිතන්න පුළුවන් මේක තමයි ලෝ වෝල්ටේජ් සයිඩ් එක. මේකට අදාළ බ්‍රිජ් එක H බ්‍රිජ් එක. ලෝ වෝල්ටේජ් බ්‍රිජ් එකේ MOSFETs ටික බැලුවාම දැන් මේක හොඳට පේනවා. මේ සමහර MOSFET යට ලොකුවට කළු පාට වෙලා තියෙනවා. හොඳට පේනවා ඔයගලන්ට. කියන්නේ ලොකු ෂෝට් එකක් වෙලා තියෙනවා ලෝ වෝල්ටේජ් සයිඩ් එකේ. අපි බලමු ගලවලා.